අයිබෝන් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට අලුත් පාඩමක් අරන් ආවා. මගේ හැම යාළුවෙක්ටම හැම දරුවෙක්ටම හැම වැඩිහිටියෙක්ටම. ඉතින් මම ගිය සතියේත් කියලා දුන්නා දිග වාක්‍යයක්. කොහොමද දිග වාක්‍යයක් හදන්නේ කියන එක තමයි මේ දවස්වල මම කියලා දෙන්නේ. මේ දිග වාක්‍යයක් හදන පාඩම් මාලාව ගැලපෙන්නේ යම් කිසි දුරකට දැන් ඉංග්‍රීසි කතා කරන කට්ටියට තමයි. මුලින් ඉඳන් යන කට්ටියට ඇත්තටම මේක ගැලපෙන්නේ නැහැ. මුලින් ඉඳන් යන කට්ටිය ඉන්නවනම් මගේ පළවෙනි පාඩම් ටික බලාගෙන ඉන්න. එතකොට හරි පිළිවෙලට කරන් යන්න පුළුවන්. ඉතින් මේ පාඩම් මාලාව ගැලපෙන්නේ දැන් යම් කිසි දුරකට ඉංග්‍රීසි කතනය පුළුවන් කට්ටියට. දැන් මේ කියලා දෙන්නේ කොහොමද පොඩි වාක්‍යකින් දිග වාක්‍යයක් හදන්නේ? මොන වගේ වචනද ඒකට පාවිච්චි කරන්නේ? අන්න ඒ වගේ දේවල්. ඉතින් අදත් මම ලස්සන දිග වාක්‍යයක් කියලා දෙනවා. ඉතින් මේකත් මට උන සිද්ධියක් පාදක කරගෙන තමයි මේ වාක්‍ය මම නිර්මාණය කරලා තියෙන්නේ. හරි. එහෙනම් අපි බලමු මොකද්ද මේ වාක්‍ය කියන එක. රයිට්. මේ වාක්‍යය ඉතින් ටික වෙලාවකින් ඩිස්ප්ලේ එකේ වැටෙනවා පොඩි වෙලාවක්. වාක්‍ය එහෙම ලියා ගන්න පුළුවන්. මොකද වාක්‍ය මම දිගටම ඩිස්ප්ලේ එකේ දාලා තියන්නේ නැහැ. එතකොට ඒක කරදරයක් වෙනවා බලන කට්ටියට වුණත්. ආපහු අන්තිමට මම මේ ඩිස්ප්ලේ එකේ වාක්‍ය එක සැරයක් පෙන්නනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් ඉතින් කරන්න ඕනේ මේ වාක්‍ය පොතක ලියා ගන්න. එක සැරයක් වීඩියෝ එක නවත්තලා වාක්‍ය තියෙන තැනින් වීඩියෝ එක නවත්තලා මේ වාක්‍ය ලියා ගන්න. එතකොට Tamanට වාක්‍ය තමන්ගේ පොතේ තියෙනවා. මේ වීඩියෝ එකේ මම එක්ස්ප්ලেইন කරන එක හොඳට අහගෙන ඔළුවට දාගන්න පුළුවන්. ඉතින් මේවා ඔළුවට දාගෙන විතරක් මදි. මේවා හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන කට්ටියත් එක්ක මේ වගේ වාක්‍ය නිර්මාණය කරන්න තමන්ම අලුත් වචන දාලා. ඒක අනිවාර්යෙන් කරන්න ඕනේ. මේවා පොත්වලට සීමා කරන්න එපා. හරි? මොකද්ද කරන්න ඕනේ? මුල්ම දේ මේවා කට ඇරලා වැරදි කතා කරන්න. මෙච්චර දිග වාක්‍යයක් මම ඉගෙනුවට මේක හරියටම කතා කරන්න ඕන කියලා දෙයක් නැහැ. ඒ කියන්නේ මුලින් ඉඳන් යන කට්ටිය, ඒ කියන්නේ මේ ඉගෙන ගන්න කට්ටිය දන්න වචන දාන්න වැරදුනාට කමක් නැහැ. හොඳේ? ඕකත් ඔළුවේ තියාගන්න. රයිට්. අපි එනම් බලමු මොකද්ද අද ඉගෙන ගන්න තියෙන වාක්‍ය කියලා. ඔන්න stern and disciplinary actions must be taken immediately. Stern and disciplinary actions must be taken immediately. මේකේ තියෙනවා stern කියලා වචනයක්. ඒ මොකද්ද? stern කියලා වචනයක් තියෙනවා, disciplinary තියෙනවා, actions තියෙනවා. right? stern ඒ කියන්නේ දැඩි කියන අදහස, තද කියන අදහස. stern and disciplinary. disciplinary කියන්නේ මොකද්ද? දැන් මේක යන්න ඕනේ stern and disciplinary actions. actions කියන්නේ මොකද්ද? පියවර කියන අදහස. must be taken. must be taken මේක passive voice. එකක් බලමුකෝ. stern actions must be taken. දැඩි පියවර ගත යුතුයි අනිවාර්යයෙන්ම. must be taken, should be taken ඕනම එකක් දාන්න පුළුවන්. must be taken කොහොමද ගන්න ඕනේ? immediately. ඔන්න immediately ඉක්මනින්. ඔන්න stern and disciplinary actions must be taken immediately. ඉක්මනින් ගන්න ඕනේ දැඩි විනය පියවර. කාට විරුද්ධවද? against. ඔන්න සම්බන්ධ කරා. against විරුද්ධව. against the newly appointed assistant divisional secretary. The newly appointed අලුතින් පත් වුණ අන්නේ වගේ අදහස එන්නේ. appointed කවුද? assistant divisional secretary. assistant සහකාර divisional ප්‍රාදේශීය secretary ලේකම්. ඒ කියන්නේ සහකාර ප්‍රාදේශීය ලේකම්ට විරුද්ධව තමයි. කවුද මේ සහකාර ප්‍රාදේශීය ලේකම්? අලුතින් පත් වුණ කෙනෙක්. newly appointed අන්න එයාට විරුද්ධව against. එයා විරුද්ධව කියන අදහස. විරුද්ධව against the newly appointed assistant divisional secretary. ඉතින් මෙන්න මෙයාට විරුද්ධව තමයි දැඩි විනය පියවර ගන්න ඕනේ ඉක්මනින්. right. වාක්‍ය ඉවරයිද? නැහැ. තවත් තියෙනවා. right. මම හිතනවා එතනට නිකන් තේරෙන්නේ නැති කියලා. මේක passive voice වාක්‍යයක් තියෙන්නේ. right. මේක හොඳටම ඔළුවට දාගන්න. ඊට පස්සේ තියෙනවා ඇයි මේ විනය, ඒ කියන්නේ දැඩි විනය පියවර ගන්න ඕනේ කියලා තියෙන්නේ. හේතුව දාලා තියෙනවා. as people are severely inconvenienced. ඔන්න තව වාක්‍යයක් passive එකක්. ඇයි? as නිසා කියන අදහස. ඔන්න මේ as කියන්නේ නිසා කියන අදහස. because කියන එකම තමයි. මේ because කියන වචනේත් මෙතනට දාන්න පුළුවන්. since කියන වචනේ දාන්නත් පුළුවන්. නිසා කිව්වහම since කියන එකනොත් ඒ අදහස ගන්න පුළුවන් නිසා කියන එක. හේතුවෙන් as කියන්න පුළුවන්, because since ඔය වගේව දාන්න පුළුවන්. as people are severely inconvenienced. නිකන් හිතන්න ඔක්කොම අමතක කරන්න. people are inconvenienced. ඒ කියන්නේ මිනිසුන් අපහසුතාවයටපත් වෙනවා කියන අදහස. මිනිසුන්ව අපහසුතාවයටපත් වෙනවා කියන අදහස. severely inconvenienced. severely තද බල ලෙස දැඩිව. හරි? severely inconvenienced. people are severely inconvenienced. මිනිසුන්ව දැඩිව අපහසුතාවයට පත් වෙනවා කියන අදහස. as people are severely inconvenienced. මිනිසුන්ව දැඩිව
ඒ කියන්නේ තද විදිහට මාර විදිහට අපේ වචනෙන් කියනවනම් මාර විදිහට අපහසුතාවයටපත් වෙනවලු. අමාරුව වැටෙනවලු. ඒ හින්දා කාට විරුද්ධවද විනය පියවර ගන්න ඕනේ? දැඩි විනය පියවර against the newly appointed assistant divisional secretary. අන්න මෙයාට විරුද්ධව තමයි දැඩි විනය පියවර ගන්න ඕනේ. දැන් හේතුවක් දන්නවා. ඇයි මිනිස්සුන්ව මාර විදිහට අපහසුතාවයටපත් වෙනවලු. තවත් තියෙනවා. ඇයි මේ අපහසුතාවයටපත් වෙන්නේ මිනිස්සුන්ව? ඔන්න බලන්න මොහොකින්ද සම්බන්ධ කරලා තියෙන්නේ due to නිසා මෙන්න මේ හේතුවෙන් because of කියන එක දාන්නත් පුළුවන්. due to නිසා due to her irresponsible activities. ඔන්න අලුත් වචනය irresponsible. ඒ කියන්නේ මොකද්ද? වගකීම් විරහිත කියන එක. වගකීම් විරහිත ක්‍රියාකාරකම් activities due to ඒ මේ මිනිසුන් අපහසුතාවයටපත් වෙන්නේ අරය හින්දා due to her irresponsible activities. ඇයගේ ඒ කියන්නේ වගකීම් විරහිත ක්‍රියාකාරකම් නිසා. ඔන්න එක හේතුවක්. තව හේතුවක් තියෙනවා. කමා එකක් දාලා තියෙන්නේ her failure to address important matters on time. මේ ඇඩ්‍රස් කරනවා කියන්නේ මේ ගෙදර ඇඩ්‍රස් එකද? නෑ. ඒ ප්‍රශ්නෙට යෙදෙනවා. ඒ කියන්නේ ප්‍රශ්නෙට යොමු වෙනවා. ඒ ප්‍රශ්නෙට අටෙන්ඩ් වෙනවා. අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන මේ ඇඩ්‍රස් කියලා ගන්නෙ. right? ඒ කියන්නේ මෙයා මෙතන කියන්නේ her failure. ඒ කියන්නේ ඇයගේ අපොහසත් වීම. හරි බැරිකම, බැරිවීම කියන අදහස. ඇයගේ බැරිවීම. මොකක්ද? ඒ කියන්නේ එයාගේ failure එක. her failure to address important matters. ඒ කියන්නේ important ගොඩක් වැදගත් කියන අදහස. වැදගත් ප්‍රශ්න matters කාරණාවලට. හරි ප්‍රශ්නවලට කාරණාවලට. හරි matters on time. හරි වෙලාවට මේ ප්‍රශ්නවලට address කරන්න බැරිකම. හරි අපොහසත් වීම. හරි ඒක තව හේතුව. මොකද්ද? කලින් හේතුව බලන්න irresponsible activities වගකීම් විරහිත වැඩ එක හේතුවක්. ඒක තමයි මිනිසුන් අපහසුතාවයටපත් වෙන්නේ. තව මොකද්ද හේතුවක් මිනිසුන් අපහසුතාවයටපත් වෙන? ඒ කියන්නේ එයා මේ වැදගත් කාරණාවලට වැදගත් ප්‍රශ්නවලට මිනිසුන්ගේ ප්‍රශ්නවලට මේ හරි වෙලාවට on time address කරන්නේ නැහැලු. ඒ ප්‍රශ්න ගැන බලන්නේ නැහැලු. හොයලා බලන්නේ නැහැ කියන අදහස. ඔන්න ඔය හේතු දෙක තියෙන්නේ. හැබැයි හේතු දෙකයි දැන් නැහැ. අන්තිමට n කියන එකෙන් සම්බන්ධ කරලා තියෙනවා තව ලොකු හේතුවක්. මෙන්න මේ හේතුව තමයි ගොඩාක් කට්ටියක තියෙන්නේ. කියන්නේ ලොකු තනතුරු හම්බුනහම හරිය ලොකු කමක් එනවානේ. ඉතින් ඔන්න ඔය හේතුවත් මිනිසුන්ව අපහසුතාවයටපත් වෙන්න ලොකු හේතුවක්. අන්තිමට තියෙනවා and ඒ වගේම her arrogance. ඒ කියන්නේ යාගේ තියෙන අර ලොකුකම. අර මාන්නය ලොකු ඊගෝ එකකින් ඉන්නේ. ඒ කියන්නේ ලොකු තනතුරක් හම්බුනහම හිතනවා මම තමයි වැඩකාරයා. මට හැමෝම යටත්. හරි අන්න එහෙම හිතන කට්ටිය ඉන්නවා. ඉතින් එහෙම හිතන කට්ටියට එහෙම හිතන තත්ත්වයටපත් වෙන්නේ මේ මිනිස්සු හින්දාමයි. මිනිස්සු ගිහිල්ලා අර වැඳගෙන දෙකට නැවීගෙන නේ අනේ මේක කරගන්න ඕනේ මෙහෙමයි කියලා කොන්ද කිලින් තියන් යන්න හැම වෙලාවෙම. තනතුරු අපිට වැඩක් නැහැ. අපි හැමෝටම ගරු කරලා කතා කරන්නේනේ සර් මිස් කියලා ඕනම කෙනෙක්ට. කාට වුණත් අපි එහෙමයි කතා කරන්න ඕනේ. කොහේ වුණත්. right? හැබැයි එහෙම කිව්වහම ඒගොල්ලෝ හිතනවා නිකන් ලොකු තනතුරු වල ඉන්න කට්ටිය හිතනවා අපි මේගොල්ලොන්ව පා ගන්න ඕනේ. හරි? ඉතින් ඒ වගේ ගොඩාක් කට්ටිය මම නම් දැකලා තියෙනවා. එකම දේ මම කියන්නේ හැමෝටම ගරු කරලා කතා කරන්න. ලොකු තනතුරක ඉන්න කෙනෙක්ට වුණත්, පොඩි තනතුරක ඉන්න කෙනෙක්ට වුණත්, පොඩි මිනිස්සෙක්ට වුණත්, කාට වුණත් හැමෝම මිනිස්සු නේ. පොඩි කෙනාට වුණත්, ලොකු කෙනාට වුණත් හරි ගෞරවයෙන් කතා කරන්න. එහෙම ගෞරවයෙන් කතා කරනකොට වුණත් අනිත් කෙනා අපිව පා ගන්න හදනවා නම් එතනදී ඉදිරිපත් වෙන්න. right? මේක ඕගොල්ලෝගේ රාජකාරිය මේක කළා දෙන්න. ඒ වගේ කෙලින් කොන්ද කෙලින් තියන් වැඩ කරන්න ඕනේ හැම වෙලාවෙම නේ. හරි? ඉතින් මෙන්න මේක ගොඩාක් කට්ටිය අපි දකිනවා. arrogance එක. හරි? ලොකු ඊගෝ එකක් තියෙනවා. ඒ කියන්නේ ලොකු නිකන් අර මාන්නයක් තියෙනවා. නිකන් හරි අමුතු ලොකුකමක්. නිකන් hina වෙන්නවත් දන්නේ නැහැ. අර ගිය සතිය කරා වගේ පාඩමේ කරා වගේ hina වෙන්නවත් දන්නේ නැහැ. ඒ වගේම නිකන් අර අමුතු ඇඟට අමුතු පවර් එකක් අරන් ඉන්නේ. ඉතින් ඒ වගේ කට්ටියට හැමදාම මේ පොසිෂන්ස් වල ඉන්න බෑ. මොකද හැම මිනිස්සෙම එක වගේ නෑනේ. කතා කරන කට්ටිය ඉන්නවා. කෙලින් කතා කරන කට්ටිය. හරි ඉතින් ඒ කට්ටියත් එක්ක බේරෙන්න බෑ. ඉතින් ඒකින්ද හැමෝම දැනගන්න තමන් රාජ නිලධාරියෙක් නම් තමන් හම්බල් වෙන්න හැම වෙලාවෙම මිනිස්සුත් එක්ක සහයෝගයෙන් වැඩ කරන්න. එහෙම කරන්න තමන්ගේ ලොකුකම් කාටවත් පෙන්වන්න යන්න එපා. එහෙම හැමෝම ලෑස්තිත් නෑ. ඉතින් එහෙම වගේ කට්ටිය ඕන තරම් ඉන්නවා ලංකාවේ ලෝකේ ඕන තැනක. හරි. හරි. අපි බලමුකෝ පාඩම. And her arrogance එයාගේ ලොකුකම when interact වෙනවා කියන්නේ කටයුතු කරනවා කියන අදහස. ගැටෙනවා කටයුතු කරනවා when interacting with the general public කියන වචනේ දන්නවද දැන්? මහ ජනතාව. ඉතින් මෙයාගේ නරක දේවල් තුනක් තියෙනවා. මොනවද? පළවෙනි දේ තමයි irresponsible activities. වගකීම් විරහිත වැඩ.
ඒ වගේම ඇඩ්‍රස් කරන්න යාලු important matters on time. හරි වෙලාවට මේ වැදගත් කාරණා වැදගත් ප්‍රශ්න වලට අවධානය යොමු කරන්නේ නැහැ. හොයලා බලන්නේ නැහැ කියන එක. අනිත් එක තමයි her arrogance when interacting with the general public. නිකන් හිතන්නකෝ when interacting with people. මිනිසුත් එක්ක වැඩ කරනකොට මිනිසුත් එක්ක කටයුතු කරනකොට මාර ලොකුකමක් තියෙන්නේ. හරි? when interacting with the general public. මහ ජනතාවත් එක්ක කටයුතු කරනකොට හරි ලොකුකමක් තියෙන්නේ. අමුතු arrogance එකක් තියෙන්නේ. අමුතු ego එකක් තියෙන්නේ. මෙන්න මේ තුන තමයි මෙයාගේ නරක පුරුදු තුන. හරි? ඉතින් ඔන්න ඔය ගැන තමයි මේකෙන් සඳහන් කළේ. මේ වාක්‍යයෙන් සඳහන් කළේ මිනිස්සු ඇයි ගොඩාක් දුරට අපහසුතාවයටපත් වෙන්නේ? මෙන්න මේ මම කිව්ව කරුණු තුන හින්දා. මෙන්න මෙයාගේ කවුද මෙයා? අලුතෙන්පත් වුණ සහකාර ප්‍රාදේශීය ලේකම්. තේරුණා නේද? ඉතින් එයාට මොකද්ද කරන්න ඕනේ? ඒකට ඉක්මනින් දැඩි විනය පියවර ගන්න ඕනේ. එයාට විරුද්ධව. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන්න වාක්‍ය හැමෝටම ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. මේකෙන් ඉංග්‍රීසි පාඩමක් වගේම තමන්ගේ ජීවිතයට යම් කිසි දෙයක් වැදගත් දෙයක් එකතු කරගත්තා කියලා මම හිතනවා. තමන් රාජ්‍ය නිලධාරියෙක් වෙන්න ඕනේ නැහැ. සාමාන්‍ය මිනිස්සෙක්. හරි? ඒ කියන්නේ සාමාන්‍ය මේ පොළවේ ඉන්න මිනිස්සෙක් වශයෙන් මෙන්න මේවා ඉගෙන ගන්න. මේ වගේ ක්වොලිටිස් තමන්ගේ ඇඟට දා ගන්න. හරි? තමනුත් හොඳ මිනිස්සෙක් වෙන්න. දැන් මමත් බලන්නේ හැමදාම හොඳ මිනිස්සෙක් වෙන්න. මොකද අපිත් වැරදි තියෙන ඕන තරම්. අපි බලන්නේ අනිවාර්යයෙන්ම ඒ වැරදි ටික හදාගෙන ඉස්සරහට යන්න ඕගොල්ලොත් හැදෙමු. ඒ වගේම මේ ඉංග්‍රීසි පාඩම මේකේ ප්‍රධාන වශයෙන් මේ ඉංග්‍රීසි පාඩම ඉගෙන ගන්න ඕනේ. තේරුණානේ? මේ ඉංග්‍රීසි පාඩම ඉගෙන ගන්න ගමන් අනිත් දේවලුත් ඉගෙනගෙන තමන්ගේ ජීවිතේ හරියට හදාගන්න. ලබන සතියේත් මම මේ වගේම පාඩමක් අරන් එන්නම්. ඉතින් ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ. හැමෝටම ආයිබෝවන්.